ඉතුරු හමුවලදී ඔබ මේ මත්පැන් පානය කරනවද? නෑ, මට දුම් වැටි පානය කරනවද? මම දුම් වැටියක් කවදාවත් පානය කරලා නෑ. මම දුම් වැටියක් කවදාවත් පානය කරලා නෑ කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මම කවදාවත් යම්කිසි ක්‍රියාවක් කරලා නෑ කියලා. මේකෙදි අපි පාවිච්චි කරන්නේ have never. I have never එක ක්‍රියාපදය දානවා past participle form එකකින්. මම කවදාවත් දුම් වැටියක් පානය කරලා නෑ. අපි දුම් වැටියක් පානය කරනවා කියන්නේ smoke කරනවා. Smoke a cigarette. මම කවදාවත් පානය කරලා නැහැ. I have never smoked a cigarette. I have never smoked a cigarette කියන්නේ මම කවදාවත් දුම් වැටියක් පානය කරලා නැහැ. මට ඒක හරියන්නේ මට ඒක හරියන්නේ නෑ. මට ඒක හරියන්නේ නෑ. මට ඒක ගැලපෙන්නේ නෑ කියන්න පුළුවන්. It doesn't work for me. It doesn't work for me. මම ඒකට කැමති නෑ. මට ඒක දිරවන්නේ නෑ. මට ඒක පේන්න බෑ කියන්නත් පුළුවන්. I can't stand it. I can't stand it කියන්නත් පුළුවන්. මට ඒක අල්ලන්නේ නෑ, මට ඒක දිරවන්නේ නෑ, මට ඒක රුස්සන්නේ නෑ කියන අදහස ගන්න. එහෙම නැත්නම් මට ඒක හරියන්නේ නෑ කියන්න පුළුවන්. It doesn't work for me. It doesn't work for me. මට ඒක හරියන්නේ නෑ. ඔය ක්‍රම දෙකෙන්ම කියන්න පුළුවන් මට ඒක හරියන්නේ නෑ කියලා. මත්පැන් 94න් පස්සේ මම පානය කරලා නෑ. මට ඒක හරියන්නේ නෑ. 94න් පස්සේ මම මත්පැන් පානය කරලා නෑ. මම යම්කිසි ක්‍රියාවක් කරලා නෑ කියන්න පුළුවන්. I haven't done. I haven't එක ක්‍රියාපදයක් දාන past participle කරලා. ඔයාට කියන්න ඕනේ මම මත්පැන් පානය කරලා නෑ 94න් පස්සේ. මම මත්පැන් පානය කරලා නෑ කියන්නේ I haven't drunk alcohol. I haven't drunk alcohol or I haven't drunk liquor කියන්නත් පුළුවන්. ඔයාට drunk කියන්න නැතුව I haven't had liquor කියන්නත් පුළුවන්. I haven't had liquor. කවදා ඉඳලාද? 94න් පස්සේ 94 ඉඳන් කියන එක අපි ගන්නවා since වලින්, since 1994. මම 94න් පස්සේ මත්පැන් පානය කරලා නෑ කියන්නේ I haven't drunk liquor. එහෙම නැත්නම් I haven't had liquor since 1994. අන්න එහෙමයි කියන්නේ මම 94න් පස්සේ මත්පැන් පානය කරලා නෑ කියලා. I believe that you got the lesson and you enjoyed my video. මම හිතනවා ඔයාට පාඩම හොඳට තේරුණා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක රස වින්දා කියලා. ඉතින් මේ වගේ තවත් ලස්සන ඉංග්‍රීසි පාඩමකින් අපි හම්බෙමු. Love and leave you guys. English with Era.